යාළුවනේ මම කොරෝනා කාලේ ගෙදර ඉන්නකොට මම සල්ලි හොයාගන්න කියලා පොඩි සයිට් එකක් හොයාගත්තා. ඒ සයිට් එකේ මම ගොඩ කාලයක් වැඩ කරලා අන්තිමේදී මම මේගොල්ලන්ට පෙන්වන්න හදන්නේ ඒක ඇත්තටම සල්ලි ගෙවන එකක්ද නැද්ද කියලා. අපි බලමු ඉතින් ඒක ඇත්ත එකක්ද බොරු එකක්ද කියලා. මම ඔයගොල්ලන්ට මම වීඩියෝ එකෙන්ම මං පෙන්වන්නම්. ඔහොම ඉන්නකෝ. ඔය පේන විදියට channel එක subscribe කරලා bell එක click කරගන්න එක ඉස්සරහට හොඳ වෙයි. ඉස්සෙල්ලාම මම කියන්නම් මම මොකද්ද එහෙම ඔන් කරපු සයිට් එක කියලා. ඒක තමයි 4 rupee click කියන සයිට් එක. බලමු අපි ඒකට ලොග් වෙලා මෙහෙම. ඔන්නමයි මං සයිට් එකේ හම්බ කොලේ. දැන් බලමු කොහොමද සල්ලි දෙයිද කියලා. බලමු ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා. අප්පට සිරි මම සල්ලි ගන්නත් දන්නේ නැද්ද කොහෙද? අයියෝ. කෝ බලන්ට. කොහෙද මම කරේ මං කියන්න බැරි වුණා. මම කරේ මේක තියෙන්නේ කැප්චර් එන්ටර් කරන්නට. කැප්චර් එන්ටර් කරන්නත් තියෙනවා. තව තියෙනවා ඩේටා එන්ටර් කරන්න. මේ වගේ 100% පිරෙනවා. පිරිලා එතනට එනවා වචන ටිකක්. ඒ වචන ටික මෙතනට අල්ලලා දාන්න විතරයි තියෙන්නේ. වෙන කිසියක් නෑ. ඔහම සිලෙක්ට් කළා දැම්මා. මම මේ නිකන් පොඩ්ඩයි කිව්වේ. ඔන්නම සබ්මිට් කරන්න විතරයි තියෙන්නේ. එතකොට ක්‍රෙඩිට් 5ක් එනවා. අප්පට සිරි මම මේක මාරු කරගෙන නේද? අයියෝ භාෂාව මාරු වෙලාද කොහෙද? දැන් බලාපල්ලකෝ ඉතින් කොහොමද මේක මාරු කරගන්නේ? කමන්නේ යන්කෝ. මේ තියෙන්නේ පේමන්ට් සෙන්ටර් එක. මං අමාරුවෙන් මේ හම්බ කරා අම්මට සිරි වෙනවා මේ මොකෑමී. යකෝ මේකේ වෙනස් වෙලානේ. මම කොහොමද මේක වෙනස් කරගන්නේ? අයියෝ බලන්න ඉතින්. ඒ වැඩක් නෑ. එහෙනම් මම මේක ක්ලික් කරලා බලනවා. බලමු. අම්මට සිරි 68යි තියෙන්නේ. 68යි තමයි ඉතින් මේකේ හම්බෙන්නේ. බලමු. මේක රික්වෙස්ට් කරලා. මෙන්න මේ තියෙන්නේ මේක නේද? රික්වෙස්ට් කරලා බලමු. පේමන්ට් එක කෝ ආවද නේද? අම්මට සිරි කොන්ග්‍රැචුලේෂන්ස් කියලා එනවා හැබැයි උඩින්. පේමන්ට් ID එකක් තියෙනවා. මෙහෙම දාලා මේ තියෙන්නේ. මම්මට හැබැයි මේකේ භාෂාව තමයි අමුතු භාෂාව නෙමෙයි. මොකද්ද මේ සයින් එක තමයි අවුලනේ. අපි ක්ලික් කරලා බලමු නේද මේ තියෙන්නේ. හරි. මේ තියෙන්නේ මැසේජ් එකක් ආවා. මේ තියෙන්නේ පෙන්ඩින් කියලා නම් තියෙනවා. තාම අන්පේඩ් වෙලා තියෙන්නේ. අපේ වැඩි හරි ගියොත් මං කියන්නම් ඔයගොල්ලන්ටත් මේක හොඳයිද නැද්ද කියලා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්නේ. හරිද? ඒ කියන්නේ දැන් ඉතින් අපිට තියෙන්නේ බලාගෙන ඉන්න තමයි. හැබැයි මෙතනටලා මට බලාගෙන ඉන්න බෑ. මම මේ වීඩියෝ එක ඉවර කරනවා. ආයේ මේක මට සල්ලි හම්බුනොත් මං ආයේ අරන් එන්නම්. හරිද? එතකන් ඉතින් කට්ටියට ඉන්න වෙනවා ඉවසගෙන.